හරි. දැන් අද මොකද්ද කරන්න ඕනේ කිව්වේ? විකට් කීපින් නේ. ගේම් එකේ විකට් කීපර් කෙනෙක් කියන්නේ කවුද? ගේම් එක මේන් ප්ලේයර් කෙනෙක්. මේන් ප්ලේයර් කෙනෙක්. මොකද එයා ඉන්නේ මොන පොසිෂන් එකේද ඉන්නේ ග්‍රවුන්ඩ් එකේ? තර්ඩ් මෑන්. විකට් කීපර් තර්ඩ් මෑන් ආ නේ. විකට් එක පිටිපස්ස. විකට් එක පිටිපස්සේ කියන්නේ කොහෙද ග්‍රවුන්ඩ් එක ගත්තොත්? ග්‍රවුන්ඩ් එකේ. මිඩල් එක. ග්‍රවුන්ඩ් එකේ මැද්දේ. ඒතකොට එයාට මොනවද පේන්නේ? බෝලර් පිච්. මුළු ඔක්කොම පේනවා එයාට. එයා මැද්දේ ඉන්න නිසා එයාට මුළු ඔක්කොම පේනවා. මොකද මැද්දේනේ එයා ඉන්නේ. එයාට ඔක්කොම ප්ලෑන් කරන්න බලා. ඒතකොට විකට් කීපර් නේද වැඩිම බෝල් ගානක් අල්ලන්නේ මැච් එකේ. ඔව්. වැඩිම බෝල් ගානක් එන්නේ එයා නිකන් අර මිදි වගේ හිටියොත් මොකෝ වෙන්නේ? බෝලේ අල්ලන්න බෑ. බෝලේ මිස් වෙනවා. මැරිලා වගේ හිටියොත් මුළු ගේම් එකම ඉවරයි. ගේම් එකම මැරෙනවා විකට් කීප් මැරලා. ඒ කියන්නේ ගේම් එක හાર્ට් එක වෙන්නේ කවුද? විකට් කීපර්. ලේසි වෙන්නේ නැහැ. අනිවාර්යෙන් ෆිසිකල් තියෙන්න ඕනේ. හොඳ එනර්ජි එකක් තියෙන. මොකද ඕවර් 50ම එයා ඕවරෙන් ඕවරේ මාරු වෙන්න ඕනේ දෙපැත්ත. හැම බෝලෙම එයිද නැද්ද? එයිද නැද්ද? ඔන්න මට එනවාද දැන් මූ ගහනවා පාරක් අප්පඩ ආවෙනවා. ආයෙ නැවෙනවා ආවෙ නැහැ. නැවෙනවා පහත් වෙනවා. හෙල්මට් එක තියෙනවා ගොඩාක් මහන්සි වෙන්න. කියන්නේ හොඳ ස්ට්‍රෙන්ත් එකක් තියෙනවනේ විකට් කීපර් කෙනෙක්. හරිද? දැන් හරිය මම විකට් කීපින් ගැන මුකුත් කියන්නේ නැහැ. මුලින් හැමෝටම බෝලයක් දාන ඔයගොල්ලෝ මැච් බලලා තියෙනවනේ හැමෝම. ඔව්. හරි මැච් එකේ බලලා තියෙන විදියට නැවිලා කරලා බෝලය අල්ලන්න ඕනේ. හරිද? මම මුකුත් විකට් කීපින් ගැන කියන්නේ නැහැ. ඔයගොල්ලෝ දන්න විදියට මුලින් අල්ලලා පෙන්නන්න. හරි. හරි කික් කියන පටන් ගමුකෝ. අල්ලන්න ඕනේ. අයියා විකට් කීපර් කෙනෙක් අර වාඩි වෙලා වගේ ඉන්නේ ලොකු එනර්ජි එකක් ගන්න නේද ජම්ප් එකක් ගන්නකොට? නෑ. බෝලේ යාට හොඳ අයි මට්ටමේදී අල්ලන්න. බෝලේ පේනවනේ. වැදිලා යනවා ඒක. right. තනියෙන් අල්ලලා ඉඳලා තියෙන විකට් කීපින්. right. දැන් අපි විකට් කීපින් ස්ටාන්ස් එක ගත්තොත් මුලින්ම අපි මේ ඕෆ් ටම්ප් එක තියෙන ඕෆ් ටම්ප් එකේ ඉඳලා අඩි දෙකක් තියලා මාක් එකක් දාගන්නවා. right. මෙතනින් මාක් එකක් දාගෙන දැන් මේ මෙතන ඉඳයි මෙතන කැපුණු තැන තියෙනවානේ අඩි දෙකේ. අන්න ඒ කැපිච්ච තැන තමයි අපේ පොසිෂන් එක. ඕෆ් ටම්ප් එකේ ඉඳන් ගන්න. right. ඊට පස්සේ අපි මෙහෙම නැවුණාට පස්සේ අපේ බර එන්නේ කොහෙටද? ඉස්සරහ ටෝස් දෙක. ටෝල්ඩ්. පොට්ට වලට තමයි බර එන්නේ. විකට් කීපර්ගේ බර එන්නේ. right. ඊට පස්සේ හෙඩ් එක පල්ලෙහාට මේ ග්ලව්ස් එන්න ඕනේ. මේකෙන් ඉස්සරහට තාම මොකද වෙන්නේ? බෝලේ ඇල්ලෙන්න මිස් වෙනවා ඇල්ලෙන්න. විකට් එක ඉස්සරහට මෙහෙමත් යාත නෝ බෝල් එක. මේ ලයින් එකෙන් ඉස්සරහට ඉන්න බෑ. හරිද? අපේ හෙඩ් පොසිෂන් එකෙන් ඉස්සරහා තියෙනවා. අපි නැගිටින්න ඕනේ. බෝලේ වැටෙනවත් එක්ක ඒ ලිපීමත් එක්ක තමයි අපි නැගිටින්න ඕනේ. ලයින් එක. right. දෙනා වැටෙනවත් එක්ක තමයි අපි නැගිටින්න ඕනේ. බෝලේ වැටෙන ඇයි මේ වැටෙනවත් එක්ක නැගිටින්නේ? එතකොට බෝලේ බම්ප් වෙනවත් එක්ක ඔව් අපිට අයි මට්ටමින් කැච් කරන්න පුළුවන් හොඳට. හරිද? විකට් කීපර් කෙනෙක් හොඳ ඇස් දෙකක් තියෙන්නත් ඕනේ. හොඳ ෆිසිකල් ස්ට්‍රෝං වෙන්නත් ඕනේ. right. මූවමන්ට්ස් හොඳට තියෙන්න ඕනේ. හරිද? අපි ඒකට මුලින් ඇක්ටිවිටීස් ටිකක් කරමු. ඊට පස්සේ විකට් කීපින් වලට යමු. මේ දේවල් මුකුත් හිතන්න එපා. අපි මුකුත් දන්නේ නැති විදිහට කතා කරමු. ඊට පස්සේ ඔයගොල්ලන්ටම මේ ස්කිල්ස් ටික ඇඩ් වෙයි. හරි. විකට් කීපර් කෙනෙක් වුණාම හොඳ සංයමයක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ හොඳ අවධානයෙන් ඉන්න ඕනේ. අපි අවධානය ටෙස්ට් කරන්න පොඩි ස්කිල් ටෙස්ට් එකක් කරමු. right. මල්ලි මැද්දරේ. හරිද? මම අත ඉස්සුවොත් හරිද? ඔය ඉස්සරහා කෝන් එකට එන්න. හරිද? මේක. අත මෙහෙට කරොත් මේ පැත්තේ කෝන්. අත මෙහෙට කරොත් අර කෝන් එකට. අත මෙහෙම කරොත් පිටිපස්සේ කෝන්. සිග්නල් එකට ඔයා ටට්ටක් ගාලා මූව් වෙන්න ඕන. right. විකට් කීපර් යන විදිහට ඩවුන් ඔයා මූව් වෙන්න. ඔව්. මම අත මෙහෙට කරොත් මේ පැත්තට මෙහෙට කරොත් මෙහෙට ඉස්සුවොත් ඉස්සරහට අත මම ඩවුන් දැම්මොත් පස්සට. right. සිග්නල් එකට කියලා ටක්කල පස්සට යනවා. අත ඉස්සුවා අර මිඩල් පොසිෂන් එකට ටක් ගාලා යනවා. right. ටක්කල මිඩල් පොසිෂන් එකට එන්න ඕනවා. right. කො එකයි මම මිඩල් පොසිෂන් එකට යන්න ඕනේ. ඔතනට ගියා පැත්තට ගියා. right. right.
සෙට් කර. අවධානය තියෙන්න ඕනේ. right good. ඔයගොල්ලොත් ගන්න කැමති නම් කරලා බලන්න පුළුවන්. right පාට දෙකේ කෝන්ස් තියෙනවා. තැඹිලි පාට තියෙනවා, කොළ පාට තියෙනවා. මම කෝන් එක ගාම කෝන් එක ගාවට ගියා කැච් එක කළා මැද්දට ආවා. right කෝන් එක කිව්වම මේ පැත්තට ගියා. ඒකට කැච් එක දානවා මැද්දට එනවා. හරිද? ඉස්සරහට දාන්නේ ඔය පැත්තට මුලින් යනවා. ඊට පස්සේ මම පැත්ත කියන්නේ බෝල් එක දානවා. කෝන් එකට ගියා කැච් කරා. මැද්දට ආවා. තැඹිලි පාට කොළ පාට තැඹිලි පාට තැඹිලි පාට තැඹිලි කොළ හග්ගා මූව් වෙන්න ඕනේ කොළ තැඹිලා යන්න යටින් යන්න තැඹිලි කොළ තැඹිලි හරි දැන් පාට කියන්නේ right හරි මේ තියෙන්නේ විකට් එක කියලා හිතන්න. දැන් මම කිය ඕෆ් ස්ටම්ප් එකෙන් අඩි දෙකක් කරන් ඔය මේක කපන්න. කපලා මේ පැත්තෙන් ඉලක්ක ඇඳලා මේ දෙක මැද්දව වගේ මේ ස්ටාන්ස් එක තියාගන්න. right go. දැන් කපලා ක්‍රොස් වෙන තැන. හරිද? මම ඔයාලට මුලින් බෝල් දානවා. ෆුල් ටොස් එකකින්. මුලින් අල්ලන්න. හරිද? විකට් එක කියලා හිතනවා නිකන් කඩන විදිහට පොඩ්ඩක් රියැක්ට් කරන්න. හරිද? නැගිලා ඉන්න. කකුල් දෙක රාඩියක් කොහොම තියෙනවද පහසුද? නෑ සාඩිය ලං කරගන්න. නැවිලා ඉන්න ඕනේ. මට ගන්න අයියෝ ගන්න. තුනට යමාරු නම් විකට් කීප් ගන්න බෑ. හරි. දැන් මම වද්දලා යනවා. තාචුට්ටේ මෙහෙමත් නෙලි. right right තව කෝන් එකක් තියෙනවා මුලින් ග්ලව්ස් දාන්න කලින් නැවිලා කෝන් එකකින් එන බෝලේ අල්ලන්න පුළුවන් මේ ඉස්සරහින් කෝන් එකකින් තමයි අල්ලන්න ඕනේ අර උඩ තියෙන කෝන් එකකින් ඒ කෝන් එකෙන් වාඩ බෝල අල්ලලා දාන්න පුළුවන් මම වද්දලා එවන උඩින් එතන එයා කෝන් එකෙන් තමයි පික් කරන්න ඕනේ බෝලේ ඒතර ඒකෙන් මොකද්ද හැදෙන්නේ ඉස්සරහින් බෝලේ අල්ලන්න ඉස්සරහින් බෝලේ අල්ලන්න ග්ලව්ස් එකට අර කෝන් එකෙන් අල්ලද්දි අර ඉස්සරහට තියෙන කෝන් එක තියන්නේ නේ එතකොට අපේ කකුල් දෙක ඉස්සරහදී මේ ඇස් මට්ටමේදී බෝල ගන්න පුළුවන්. තේරෙනවද? එහෙම තියනවා නම් එහෙම ගන්නත් පුළුවන්. හරිද? දැන්ට විකට් එක තියලා දානවා. ඔයගොල්ලෝ පුළුවන් විදිහට අල්ලන් දෙපැත්තටම දානවා. මම මුලින් ෆුල් ටොස් දානවා. හොඳට නැවිලා ඉන්න කොල්ලෝ. බෝලේ හොඳට බලන්න. කලබල නැහැ. right right Welcome, welcome. good try ඒක මොකද උනේ? අවුල පොඩ්ඩක්. එහෙනම් එන්න අමාරුද? ඕන් වෙයි. ඊයේ විනාඩිය 20ක් ගන්න. අවුල නැහැ. එන්න ඉස්සරහට අතාව දැක්කා. එතකොට මේ අර ග්ලාස් එකේ
මම කරලා පෙන්නන්න. ඔය දෙන්න මට මන්දා. දෙනවද? අයි බිම්ම ගන්න. එහෙම දාන්න එහෙම. කෙලින් ඉන්න. කෙලින්. right. leg එක. අනර මල්ල. හරි. දාන්න පමණ. leg එක. ඒ මූව් වෙන්න. එකම දැන් දාන්න එපා කොල්ලෝ. අර හෙඩ පොට දාන්න. සද්දාලා ඒ පැත්තට මූව් වෙන්න ඕන. පොඩ ඈතට දාන්න. ඈතට දාන්න. leg එකට. leg එකට දාන්න. යාලා වාට අල්ලන්නේ නැහැ. ලෙක්කා. එහෙම ෆිට මූව්මන්ට් එකක් තියෙනවා බෝල්. අන්න ඒ විදිහට දාන්න. right. ඔයා අවධානය තියාගන්න. ලෙක්කා. අවධානය තියාගන්න. විකට් කීපර් එක අනිවාර්යෙන් අවධානය තියෙන මොකද ටික් කැච් එකක් ආව ගැස්සිලා හරියන්නේ නැහැ. විකට් කීප් කරන පොසිෂන් එකට. අපෝ පල්ලයට එන්න කමන්න එදා. right. well done. කොල්ලෝ. බැලන්ස් එක තියාගන්න. අයිකි. මං කල්ලා පෙන්නන්නද ඔයාලට? හරි. ඔන්න මං කල්ලා පෙන්නනවා. හරිද? විකට් කීප් බලා ගන්න හොඳේ. උදේට බලන් ඉන්න ඕන බැට් එක දිහා. බැට් එක දිහා බලන් ඉඳි තල්ල දෙන්න. එක්ක. හත්දා. මංගව ටෙන්ෂන් එක තියාගන්න. ඔව් ගැස්සෙන්න එපා. මැච් එකේදී විකට් ටිප් එකක් වුණා තාම ඔය විදිහට ගැස්සෙනවා. යා කකුල් දෙක පළල් කරලා වැඩි පුතේ ගොඩක් ඉන්නවා. ගොඩක් ඕනෙටදී පළල් කරන්න එපා මේ සරල විදිහට රියැක්ට් එක පාත් කරන්න. හරි. right. බෝල් දිහා බලන්න කොල්ලෝ. වැටෙනකොට මේ වද්දලා ගන්න වැටෙද්දි. එතනින්. right. right. ready? right. right. try කරද්ද? දුර වැඩි යනවා. හරිය මගේ මේ හරිය එක ගාමුගේ දාන්නකෝ. කුඩි. අත් දෙක ඕනේ මේ අත් දෙක මෙහි දුර තියන්න එපා. අත් දෙක මේ ළඟ තියන්නේ. කීපින් ග්ලව්ස් එක. අන්න එතන. දැක්ක ඒක එන ලයින් එකත් එක්ක ආ කියනකොට ගන්න තිබ්බා. ලයින් එකත් එක්ක අත මූව් කරන්න. right. දැන් අපි දැන් ගේම් එකක් කරනවා. ඒ ගේම් එකේදී විකට් කීපර්ට එක ටාස්ක් දෙනවා. හරිද? එතකොට හොඳට විකට් කීපින් එක අපිට හදන්න පුළුවන්. මොකද ක්‍රිකට් කියන්නේ අනිවාර්යෙන් ඔයගොල්ලෝ මොකටද ගහන්නේ එන්ජොයි කරන්න. එන්ජොයි කර. අපි ගේම් එකකට යන් ඉහන්ද. මේකේ රූල්ස් තමයි අපි ගේම් එකක් අරේන්ජ් කරලා තින්නේ. ගේම් එකේ රූල්ස් තමයි අපි දැන් මේකේ මේන් ફોකස් එක විකට් කීපර් හදන එක. අපි බැට්ස්මන්ට දෙන්නේ ඒ කියන්නේ ස්ටම්ප් කූරක්. ස්ටම්ප් කූරෙන් තමයි ගහන්න ඕනේ. ඕවර් 3ක් තියෙනවා. දුවන්න පුළුවන්. අපි ලිමිටඩ් ප්‍රමාණයක් තමයි හදලා තියෙන්නේ. අනිවාර්යෙන් ඩ්‍රෝ කරද්දී විකට් කීපර් සෙන්ඩ් එකට තමයි රන් අවුට් එක තියෙන්නේ. ඒතර වයිට් වල ලකුණු තියෙනවා. LBW මුකුත් නැහැ. දැන් අනිත් කණ්ඩායම ලකුණු 13ක් නේද? 13ක් ගෙවුවා. දැන් අනිත් කට්ටිය බෝල් 18ට කුමාර ලකුණු 14ක් ගහන්න ඕනේ. තරගෙන් දිනන්න. ඉතින් අපි යන් ගේම් එකේ ඉස්සරහට.
එකක් ගැහුවොත් ඩ්‍රෝ ආ සිංගල් එකක් දිව්වොත් ඩ්‍රෝ ඉන්න අර විකට් කීපර් වයිට් එකක් අතරින්න වයිට් එකක් අතරින්න આવොත් මේ ගහලා දුවන්න මේ වයිට් එක දාන්න දුවන් අන්න දැක්කද මෝඩ වැඩක් කරේ ලාස්ට් බෝල් නේ කොහමත් අවුට් වුණත් එකක් තව දුවන්න එපේ මැච් එක පරාදයි නෑ බෝලෙට දෙකක් නේ ඔන්ලා තිබ්බේ දැන් අර දිව්වේ නෑ මැච් එක පරාදයි ඔයගොල්ලෝ දිනු අපි දිනු